අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු ශ්‍රී ලංකා පොලිසියේ උප පොලිස් පරීක්ෂක කියන තනතුර ගැන. ඔන්න ගොඩක් දෙනෙක් අවුරුදු ගාණක් ඉඳන් බලන් හිටපු රැකියා අවස්ථාව සඳහා දැන් ආයුධ පත්‍රය යොමු කරන්න පුළුවන්. මේ තනතුරට අමතරව පොලිස් කොස්තාපල් රියදුරු කියන තනතුරු ගැසට් කරලා තියෙනවා. ඒ වීඩියෝස් ටිකත් මම channel එකේ දාලා තියෙන්නේ. එතකොට මේ පොලිස් පරීක්ෂක කියන තනතුරේ සම්පූර්ණ රැකියා විස්තරය සමග ආයුධ පත්‍ර ලබා ගන්න කොහොමද, නිවැරදිව ආයුධ කරන්නේ කොහොමද කියන එක වීඩියෝ එක අතරතුරදී අපි කතා කරමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනයක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනයක් නොවන්නට දිනපතා අලුත් වන රැකියා වේගවත් සහ නිවැරදිව ආයුධ පත්‍රය සමග නොමිලේම වූ එකට. හරි, මේක ඉහළින්ම ශ්‍රී ලංකා පොලිසිය කියලා සඳහන් කරලා තියෙනවා. උප පොලිස් පරීක්ෂක කියන තනතුර ගැන තමයි පහතින් විස්තර සඳහන් කරලා තියෙන්නේ. මේ තනතුර සඳහා ආයුධ කරන්න ශ්‍රී ලංකා පොලිසිය මගින් ආයුධ පත්‍රයක ආකෘතියක් ලබා දීලා තියෙනවා. එතකොට මේ පාර ඇප්ලිකේෂන් එකේ පරණ ඇප්ලිකේෂන් වලට වඩා යම් වෙනස්කම් කීපයක් තියෙනවා. එතකොට මම දැක්ක සෝෂල් මීඩියා වල පරණ ඇප්ලිකේෂන්ම ෂෙයා වෙනවා. ඒ නිසා ඔයාගේ ආයුධ පත්‍රය ආකෘති පත්‍රයට අදාළවම තියෙන ආයුධ පත්‍රයද කියලා පොඩ්ඩක් චෙක් කරලා බලන්න. ආයුධ පත්‍රය නිවැරදිවම පුරවගෙන අධ්‍යක්ෂ බඳවා ගැනීම ආධුනිකයින් බඳවා ගන්නා කොට්ටාශය අංක 375 පළමු මහල ශ්‍රී සම්බුද්ධ ජයන්ති මාවත කොළඹ 6 කියන ලිපිණයට එවන්න ඕන. ඒ වගේම ආයුධ පත්‍රය දාලා එවන ලිවිං කවරේ වම්පස ඉහළ කෙළවරේ ආයුධ කරන තනතුර සඳහන් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ සඳහා ආයුධ කරන්න පුළුවන් අවසාන දිනේ තියෙන්නේ 2024 4:30 වෙනිදා. බොහෝ වෙලාවට මේ දිනේ දීර්ඝ වෙන්න පුළුවන්. මේ කියන විස්තරවල මොනවා හරි වෙනස්කම් වුණොත් මම පින් කරපු කමෙන්ට් එකේ වෙනස්කම් ටික දාලා තියන්නම්. හරි, ඊළඟට මේ තනතුරට අදාළ වැටුප් පරිමාණය මේ විදිහට දක්වලා තියෙනවා. හරි, ඒ වගේම 2022 12/15 වැටුප් සංශෝධනයට අදාළ දීමනාත් හිමි වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉහත වැටුප් පරිමාණයට අමතරව ඔයාලට ජීවන වියදම් දීමනාව, 40% දීමනාව, දුෂ්කර දීමනාව, අන්තර් දීමනාව, නිල ඇඳුම් පිරිත්තු කිරීමේ දීමනාව, ආහාර සහ නවාතැන් දීමනා සහ සේවා කාලය අනුව වෙනත් දීමනා ඔයාට ලැබෙනවා. අපි ඉතින් කතා කරපු දීමනාවලට අමතරව ලැබෙන දීමනා තමයි ප්‍රවාහන පහසුකම්, වෛද්‍ය පහසුකම්, නිල ඇඳුම්, උපාධි සහ ඩිප්ලෝමා පාඨමාලා හදාරන්න අවස්ථාව, ක්‍රීඩා කෞශල්‍ය දියුණු කරගන්න ලැබෙන අවස්ථාව සහ පොලිස් ත්‍යාගාර මුදලින් ලැබෙන දීමනා ඔයාලට ලබා ගන්න පුළුවන්. හරි, ඊළඟට අපි බලමු මේ සඳහා අවශ්‍ය මූලික සුදුසුකම් මොනවද කියලා. මුලින්ම වයස් සීමාව දාලා තියෙනවා. වයස් සීමාව ආයුධ පත්‍ර බාර ගන්න අවසාන දිනට වයස අවුරුදු 18ත් 26ත් අතර වෙන්න ඕන. ඒ වගේම දැනට පොලිස් සේවයෙන් නිරත වෙලා ඉන්න නිලධාරීන් සඳහා වයස අවුරුදු 28 දක්වා ආයුධ පත්‍රය යොමු කරන්න පුළුවන්. හරි, ඊළඟට අපි අධ්‍යාපන සුදුසුකම් ගැන කතා කරමු. මුලින්ම සාමාන්‍ය පෙළ විභාගයෙන් මව් භාෂාව සහ ගණිතය යන විෂයන් ඇතුළුව සම්මාන සාමාර්ථ 4ක් සහිතව එක්වරකදී විෂයන් 6කින් සමත් වීම. ඒ වගේම උසස් පෙළ විභාගයෙන් සාමාන්‍ය පොදු පරීක්ෂණය හැර එක්වරකදී විෂයන් 3කින් සමත් වෙලා තියෙන්න ඕන. හරි, ඊළඟට මේ තනතුර සඳහා අවශ්‍ය කායික සුදුසුකම් මොනවද කියලා බලමු. මුලින්ම උස අඩි 5යි අඟල් 6ක් හෝ ඊට වැඩි විය යුතුයි. ඒ වගේම පපුව අඟල් 32ක් වෙන්න ඕන හුස්ම අල්ලන්නේ නැතුව. ඒ වගේම සෑම ආයුධකරුවෙක්ම ශ්‍රී ලංකාවේ ඕනෑම ප්‍රදේශයක සේවය කිරීමට ප්‍රමාණවත් කායික සහ මානසික යෝග්‍යතාවකින් යුක්ත වෙන්න ඕන. ඊළඟට කණ්ණාඩි හෝ කන්ටැක්ට් ලෙන්ස් භාවිතා නොකර ඇසේ අවම දෘෂ්ටිය 6/12ට අඩු නොවිය යුතුයි. ඒ වගේම කෘත්‍රිම ශාරීරික වෙනස්කම් කර නොතිබිය යුතුයි. හරි, ඊළඟට වෙනත් සුදුසුකම් මොනවද කියලා බලමු. ආයුධකරුවන් ශ්‍රී ලාංකික පුරවැසියන් වෙන්න ඕන. යහපත් චරිතයකින් යුක්ත වෙන්න ඕන. අවිවාහක වෙන්න ඕන. දිවයිනේ ඕනෑම ප්‍රදේශයක සේවය කිරීමට බැඳී සිටින්න ඕන.
හරි ඊළඟට මූලික පරීක්ෂණය ගැන විස්තර දක්වලා තියෙනවා. මේකෙදී 15 වගුවේ ක්‍රියාකාරකම් සහ ඊට අදාළ ලකුණු ලබා දීම සිදු කරන්නේ කොහොමද කියලා දක්වලා තියෙනවා. මුලින්ම දුරදිව්‍ය මීටර් 1000 විනාඩි 3ට නම් ලකුණු 30යි, විනාඩි 3ත් 4ත් අතර නම් ලකුණු 20යි, විනාඩි 4ත් 5ත් අතර නම් ලකුණු 10 බැගින් ලබා දෙනවා. ඊළඟට චිනප් වාර 5ක් තියෙනවා. ඒකෙදී කාලය විනාඩියයි, එක් වාරයකට ලකුණු 3 බැගින් උපරිම ලකුණු 15ක් ලබා දීම සිදු කරනවා. හරි ඊළඟට පුෂප් වාර 15ක් කාලය විනාඩියයි ලැබෙන්නේ. වාරයකට ලකුණු 1 බැගින් උපරිම ලකුණු 15ක් ලැබෙනවා. ඊළඟට සිටප් වාර 15ක් කාලය විනාඩියයි, වාරයකට ලකුණු 1 බැගින් උපරිම ලකුණු 15ක් ලැබෙනවා. ඊළඟට ස්ක්වොට් 15ක් විනාඩියක් ඇතුළත වාරයකට ලකුණු 1 බැගින් උපරිම ලකුණු 15ක් ලැබෙනවා. ඊළඟට මතක පරීක්ෂා කිරීම, ආයතනය නිරීක්ෂණය කිරීම සඳහා තත්පර 30යි, තාරණය කර ගැනීමට තත්පර 30යි, ලිවීමට තත්පර 120ක් ලැබෙනවා. එක් ආයතනයකට ලකුණු 1 බැගින් උපරිම ලකුණු 10ක් ලැබෙනවා. හරි ඊළඟට පැහැදිලිව සඳහන් කරලා තියෙනවා මීටර 1000ක දුර විනාඩි 5ක් ඇතුළත දීවීමට අපොසත් වන ආයුධකරුවන් යෝග්‍යතා පරීක්ෂණය අසමත් ලෙස සලකනවා කියලා. හරි ඊළඟ ලිඛිත පරීක්ෂණය. ලිඛිත පරීක්ෂණයේදී බුද්ධිය හා භාෂා හැකියාව සහ සාමාන්‍ය දැනීම හා බුද්ධි පරීක්ෂණ විදිහට ප්‍රශ්න පත්‍ර දෙකකින් සමන්විත වෙනවා. හරි ඊළඟට මේ ලිඛිත පරීක්ෂණයෙන් තෝරාගත් ආයුධකරුවන්ට ව්‍යුහගත සම්මුඛ පරීක්ෂණයක් තියෙනවා. ඒකෙදී අතිරේක අධ්‍යාපන සුදුසුකම්, භාෂා දැනුම, පරිගණක හැකියාවන්, ක්‍රීඩා කුසලතාවයන්, නායකත්ව සහ ප්‍රජා සේවාවන් සම්මුඛ පරීක්ෂණ මණ්ඩලයේ ඇගයීම මත ලකුණු ලබා දීම සිදු කරනවා. ලිඛිත පරීක්ෂණය සහ ව්‍යුහගත සම්මුඛ පරීක්ෂණයෙන් ලබා ගන්නා ලකුණු සංඛ්‍යාව මත තමයි ආයුධකරුවන් බඳවා ගැනීම සිදු කරන්නේ. හරි ඊළඟට පසුබිම් පරීක්ෂණය. මේ විස්තර වාට කියව ගන්න අවශ්‍යයි නම් මේ වීඩියෝ එක නවත්තලා මේ විස්තර ටික කියව ගන්න. මම මේ ගැන විස්තර කරන්න යන්නේ නැහැ. මේ තනතුර සඳහා තෝරගත්තොත් මේ තනතුරට අදාළ පුහුණුව ශ්‍රී ලංකා පොලිස් විද්‍යාලයෙන් ලබා දෙනවා. එතකොට මේ තනතුර තීර සහ විශ්‍රාම වැටුප් සහිත තනතුරක්. ඒ වගේම තෝරාගත් ආයුධකරුවන් අවුරුදු 3ක ආධුනික කාල පරිච්ඡේදයකට යටත් වෙන්න වෙනවා. හරි මේ ටික දක්වලා තියෙන්නේ සේවා කොන්දේසි. ඊළඟට පත්වීම කොහොමද ස්ථීර කරන්නේ? ඊළඟට කාර්යක්ෂමතා කඩයින් මොනවද? ඒ වගේම භාෂා ප්‍රවීණතාවය ගැන විස්තර දාලා තියෙනවා. මේ ටික කියව ගන්න අවශ්‍යයි නම් මේ වීඩියෝ එක නවත්තලා මේ ටික කියව ගන්න. හරි ඊළඟට පහත් දක්වලා තියෙන ලිපි ලේඛනවල පිටපත් ආයුධම් පත්‍රයත් එක්ක අමුල්ලා යවන්න ඕන. මුල් පිටපත් යවන්න එපා. වෙන සහතිකය, ජාතික හැඳුනුම්පතේ ඡායා පිටපත, අධ්‍යාපන සුදුසුකම් සනාථ කිරීම සඳහා වෙච්ච සහතික ටික ඔයා ආයුධම් පත්‍රයත් එක්ක යවන්න ඕනේ. ඒ වගේම ඔයා දැනටමත් රාජ්‍ය සේවයේ ඉන්න කෙනෙක් නම් අදාළ ආයතන ප්‍රධානිය හරහා මේ ආයුධම් පත්‍රය යොමු කරන්න. මේ සඳහා අවශ්‍ය ආයුධම් පත්‍රය මම rajayjobs.com එකේ දාලා තියන්න. ඒ ආයුධම් පත්‍රය ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන A4 වල print කරගන්න. ඊට පස්සේ නිවැරදිවම පුරවලා ලියාපදිංචි තැපෑලෙන් යොමු කරන්න. ඊළඟ විශේෂ කාරණේ තමයි rajayjobs.com එකෙන් නැතුව වෙනත් වෙබ්සයිට් සහ සෝෂල් මීඩියා හරහා මේ ඇප්ලිකේෂන් එක ඔයාලා ලබාගෙන ආයුධම් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන් චෙක් කරන්න ලබා දීලා තියෙන ආකෘතියට අනුකූල ආයුධම් පත්‍රයක්ද කියලා. නිවැරදි ආයුධම් පත්‍ර මගින් ආයුධම් නොකළොත් ඔයාගේ ආයුධම් පත්‍රය රිජෙක්ට් වෙන්න උනත් පුළුවන් හැකියාව තියෙන නිසා ඒ ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඊළඟට ඔන්ලයින් ෆෝම් එකක් පුරවන්න තියෙනවා. ඒ ෆෝම් එකේ ලින්ක් එකක් මම rajayjobs.com එකේ ඇප්ලිකේෂන් එක ගන්න තැනම දාලා තියන්න. මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.